අප පාසලේ විදුහල්පතිතුමන්ගෙනුත් නියෝජ්‍ය විදුහල්පති මාධ්‍ය ඒකකයේ භාර ආචාර්ය ගුරු පියාණන්ගෙන් සහ පැමිණ සිටින ඔබ සියලු දෙනාගෙන්ම අවසරයි. I'm Zikra Karim from grade 11B, and it's an absolute honor to represent the media unit of St. Mary's National College, which is just like a second family to me. සාමාන්‍යයෙන් මේ සමාජය දිහා බලද්දි හැමෝම එක වගේ නෑනේ. ඒකනේ කියන්නේ ලෝකය ගෝලාකාරයි, ඒ මිනිස්සු විවිධාකාරයි කියලා. එක එක්කෙනා එක එක දේවල් වල දක්ෂ වෙන්න පුළුවන්. So now I'm going to speak about media. So let's begin. ස්තුතියි සොයර්. මීළඟට අප මේ සූදානම මාධ්‍ය පිළිබඳ අහස දැන හැකින්වෙමි. ප්‍රවීණ ගුවන් විදුලි නිවේදක உரையை முன்வைப்பதற்கு 2024ஆம் ஆண்டில் எமது பாடசாலை ஊடகப் பிரிவில் சிறந்த English is considered as the global language of the world that help us communicate through all boundaries. පදක්කම්ලාබීන්ට සහතික ප්‍රදානයටයි. එහිමද සූදානම්ව සිටින අපේම බාලදර්ශිකා සොහොයුරියන්ටයි. ආයු පුහුණු වේවා. මිනිසා කවදාක හෝ කොතැනකදී හෝ බිහි වුවහොත් එදා පටන් පරිණාමය ආරම්භ වන්නට ඇත. සුබ උදෑසනක් කියලා ප්‍රාර්ථනා කරන ඔයාලා හැමෝටම හම්බන්තොට ශාන්ත මේරි ජාතික පාසලට හරිම සුවිශේෂී දිනයක් තමයි ජූලි මස 19 වන සිකුරාදා නැත්නම් හෙට දිනය කියලා කියන්නේ..